අයිබෝන් කියල පිළිගන්නවා අදත් PC Tech YouTube channel එකත් එක්ක. ඉතින් ඊමං වීඩියෝ එකක් අප්ලෝඩ් කරා. ඒක දිනයක් ඇතුළත views 100 පැන්නුවා. ඉතින් මම හිතුවේ නෑ එහෙම 100 පන්නලා යයි කියලා. ඉතින් ඊට පස්සේ මට එක්කෙනෙක් කිව්වා මේ එයාට PC එකක් හදලා එයාගේ බජට් එක රුපියල් 40000ක් විතර කිව්වා. ඒ බජට් එකට PC එකක් කරන්න කියලා කිව්වා. ඉතින් එයා කිව්වා එයාගේ නම නම් කියන්න එපා කියලා. අපි එහෙනම් යමු PC එක හදන්න. ඉතින් රුපියල් 40000ක් කියන්නේ එයාට කිව්වා ඒකේ 1TB වගේ හાર્ඩ් එකක් දාන්න කියලා. පොඩි VG එකක් දාලා RAM එක 8GB වගේ දාලා ඒ විදිහට කරන්න කිව්වා. RGB එච්චර ඕනේ නැහැ කිව්වා. මොකද එයා එච්චර aesthetics වලට එච්චර කැමති නැහැ කිව්වා. ඉතින් අපි බලමු අපේ PC එකට අවශ්‍ය components මොනවද කියලා. ඉතින් මේ පොඩි විශේෂ දෙයක් තියෙනවා. මට motherboard එකක් හම්බුණා. ඒකේ processor එකකුත් තියෙනවා i3 second gen සහ Dell 390 motherboard එකකුත් තියෙනවා. සහ මේ 2GB RAM එකකුත් තියෙනවා කිව්වා. ඉතින් මේකේ පොඩි මේ අවාසියකට තියෙන RAM slot දෙකයි තියෙන්නේ. ඉතින් අපිට ප්‍රශ්නයක් නෑ මේකට කෙලින්ම 8GB එකක් ගහගත්තා නම් ප්‍රශ්නයක් නෑ. dual channel වාසිය නැති වෙයි. මොකද එක මේ જાතියේ RAM stick දෙකක් නොවන හින්දා. ඉතින් ප්‍රශ්නයක් නෑ මේකට අපි 8GB එකක් දාලා හොඳටම gaming performance එකක් ගන්න පුළුවන්. මේ i3 second gen processor එකත් එක්ක තියෙන මෙන්න මේ Dell 390 motherboard එකෙන්. ඉතින් Dell 390 motherboard එක ඉතින් හොඳයි. ගේමින් වලට එහෙම ප්‍රශ්නයක් නැහැ. ඉතින් මේකේ price එක වෙන්නේ රුපියල් 9500ක්. මේ kit එක ඉතින් ගොඩක් වටිනවා. මේ motherboard එකයි processor එකයි RAM එකයි. ඉතින් 8GB DDR3 RAM කාඩ් එක රුපියල් 6000ක් වගේ මිලකට ගන්න පුළුවන්. මොකද DDR3 හින්දා ඉතින් රුපියල් 6000කට වගේ ගන්න පුළුවන් අපේ 8GB DDR3 RAM එක. ඉතින් ඊට පස්සේ අපි මේකේ VG එක තමයි බලන්නේ. ඉතින් කලින් බිල් එකට අපි ගත්තේ 550 Ti 1GB කාඩ් එකක්. ඉතින් මේකට 560 එහෙම නැත්නම් 650 වගේ කාඩ් එකක් තමයි දාන්න ඉන්නේ. මොකද මෙතන බජට් එක ටික අඩු වුණාට පාර්ට්ස් වල තීච්ච ගණන් අඩුවීමත් එක්ක මේක අපිට තව පොඩ්ඩක් වැඩි කරගන්න පුළුවන්. ඉතින් 650 හෝ 660 වගේ කාඩ් එකක් තමයි දාන්න බලන් ඉන්නේ. අපි බලමු මොකද වෙන්නේ කියලා. ඉතින් අපි අපේ VG කාඩ් එක විදිහට Nvidia GTX 650 1GB කාඩ් එක තමයි තෝරගන්නේ. රුපියල් 9500ක් වගේ මිලකට අන්න ඒ කාඩ් එක අපිට ගන්න පුළුවන් 650 GTX කාඩ් එක. ඉතින් හොඳ heat sink එහෙම ඔයාලට තියෙනවා බලත හැකි. ඉතින් ප්‍රශ්නයක් නැහැ. සාමාන්‍ය GTA V, COD Mobile, PUBG, Free Fire, එතකොට ETS2, Far Cry 3 එකත් ගොඩක් ස්මූත්ලි ප්ලේ කරගන්න පුළුවන් VJ එකක් තමයි මේ. ඊට පස්සේ අපි බලමු අපේ hard disk එක. ඉතින් 1TB hard disk එකට තමයි යන්නේ. අපි බලමු ඒක. ඉතින් අපේ hard disk එක විදිහට ගන්නේ 1TB Seagate brand new hard disk එකක්. ඉතින් ප්‍රශ්නයක් නෑ. brand new තියෙන්නේ. brand new ගත්තත් එකයි use ගත්තත් එකයි. මොකද දෙකේම price එක ගණන් තමයි යන්නේ. ඉතින් අපේ 8700කට අපිට මෙන්න මේ ගන්න පුළුවන්. ඉතින් අපේ hard disk එක 1TB hard disk එක. ඉතින් brand new ගත්තත් එකයි මම ඉතින් කලින් කියපු කතාවම තමයි. අපි දැන් බලමු මේකට යොදා ගන්න power supply එක මොකක්ද කියලා. ඉතින් අපි අපේ power supply එක විදිහට
500ක 80 plus power supply එකක් තමයි තෝරගන්නේ. ඉතින් power station 2 කියන brand එකෙන් watt 500ක power supply එක රුපියල් 4000කට වගේ ගන්න පුළුවන්. 500 watt power supply එක. ඉතින් මේක 1050ක් වුණත් ගහලා අපිට ඉතින් ප්‍රශ්නයක් නැතුව ගේමින් හොඳම උපරිම performance ගන්න පුළුවන්. දැන් අපි බලමු අපේ මැෂින් එකේ අන්තිම පාර්ට් එකේ තමයි කේසින් එක. දැන් අපි බලමු මොකද්ද යොදාගන්න කේසින් එක කියලා. අපි ඉතින් අපේ කේසින් එක විදිහට ඉසෙට් 2 කියන මෙන්න මේ ඉස්සරහා RGB fans තුනක් තියෙන පිටිපස්සේ එකක් දාන්න පුළුවන් සහ උඩ තව RGB fan දෙකක් ඇඩ් කරන්න පුළුවන්. කේසින් එකක් තමයි ගන්න රුපියල් 8500කට. ඉතින් ඊස්තටික්ස් වලට එච්චර කැමති නෑ කිව්වට අපිට යම්කිසි භාණ්ඩයක් අඩු මිලට හම්බුනොත් අපි ඒක ඉතින් ටක් ගාලා ගන්නවා. මොකද ඒ වගේව හොයාගන්න අමාරුයි දැන් මේ දවස්වල විශේෂයෙන් use VGA card. පට්ට ගණන් මේ දවස්වල VGA card. දැන් මේක අපි බජට් එක බලමු කීයක් වෙලාද කියලා. දැන් parts ඔක්කොම ටික අරගෙන නම් ඉවරයි. අපිට තව බජට් එක තිබ්බොත් අපි මේකට තව ගහගමු SSD එකක්. දැන් අපේ i3 second gen processor Dell 390 motherboard එකයි 2GB RAM එකයි ඒකේ තිබ්බා. ඒක රුපියල් 9500කට දුන්නා. ඊට පස්සේ DDR3 8GB RAM එක රුපියල් 6000ක් කියලා කිව්වා. ඊට පස්සේ 650 Ti 1GB කාඩ් එක රුපියල් 9500යි. ඊට පස්සේ අපේ 1TB hard එක 8700යි. ඊට පස්සේ watt 500ක power supply එක රුපියල් 4000යි. ඊට පස්සේ අපේ කේසින් එක 8500ක් විදිහට තමා ආවේ. ඉතින් මගේ යාළුවෙක් කිව්වේ රුපියල් 40000 හෝ ඊට 17000ක් වැඩි වුණාට කවන්න නැහැ කියලා. ඉතින් ඔන්න යාළුවී ඔයාගේ මැෂින් එකෙන් රුපියල් 17000 දාන්න රුපියල් 6200ක් වැඩිපුර ගිහිල්ලා තිනවා. ඉතින් කරන්න දෙයක් නැහැ. use parts වල තියෙන හිඟය හින්දා තමයි මේ වැඩි වෙලා තියෙන්නේ. නැත්නම් ඔයාට ওই බිල්ඩ් එක රුපියල් 35000කට වගේ කරගන්න තිබ්බා. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙනකන් channel එක subscribe කරලා තියාගන්න. දිනපතා මේ වගේ වීඩියෝ දාන්න පුළුවන් මේ දෙයක් කියන්න ඕන. channel එකේ තාම intro එක හදන ගමන් තියෙන්නේ. ගොඩක් ලොකු intro එකක් නෙමෙයි. ඒ උපරිම quality එකෙන් දාන්න ඕන හින්දා තාම intro එක හදන ගමන් තියෙන්නේ. ඉතින් මේ තාම කටුවට ඒ වැඩේ කරගෙන යනවා. තව සති එකමාරකින් විතර intro එක වලට ලැබෙයි. මොකද online class තියෙනවා. ඉස්කෝලේ සීනුත් දැන් ඔක්කොම තියෙන හින්දා දැන් මට එච්චර ඒවා කරන්න විදිහක් නැහැ. ඒක හින්දා අනිවාර්යෙන් intro එක දාලා අනිවාර්යෙන් videos ගේනවා. තව සති එකමාරකින් විතර පස්සේ එතකන් මේ විදිහේ normal build අරගෙන එනවා. එහෙනම් channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.